බුදුහාමුදුරුවෝ දේශනා කරානේ අපිට හිත නිදහස් කරගන්න ක්‍රමයක් මොකද්ද කරන්නේ? භාවනා කරන්න. නේ භාවනා කරොත් මොකෝ වෙන්නේ? හිත නිදහස් වෙනවා. දැන් හිතන්න ඔය ඇත්තන්ට ඔන්න ලොකු ප්‍රශ්න ගොඩක් අස්සේ ජීවිතේ එක සැරයක් හරි ගොඩාක් ප්‍රශ්න තියෙන වෙලාවක පැත්තකට ගිහිල්ලා එරමිනිය ගොතාගෙන කොන්ද කෙලින් කරගෙන අතක් උඩ අතක් තියාගෙන භාවනා කරලා තියෙද? දැන් මෙච්චර අපි කියනවා මේක මාර නිදහස් නේ, ප්‍රශ්න වලට නිදහසක් ලැබෙනවා, උත්තර හම්බ වෙනවා, මානසික නිදහසට හේතුවක් වෙනවා. එහෙමයි කියලා අද වෙනකන් එකම දවසක් හරි ප්‍රශ්න ආපු වෙලාවක එරමිනිය ගොතාගෙන භාවනා කරලා තියනවද? එහෙම හරි අඩු වෙයිනේ. හිතන්න ඒ වගේ වෙලාවක දැන් ඔන්න ගොඩාක් ප්‍රශ්නත් එක්ක ඉන්නේ. එහෙම වාඩිලා සමහර විට අරම පැයක් දෙකක් භාවනා කරන්න ගියොතින් ඒක ශාරීරිකව අපහසු වෙනවා. භාවනා කරන එක හරිම කැමැත්තෙන් විනෝදයෙන් කරනවද? කම්මැලිද නැද්ද? බහුතරයක් දෙනාට කම්මැලිනේ. නේද? ඒ හේතුව තමයි අද අපි ඔය භාවනාව කියලා අල්ලගෙන ඉන්නේ ඉරියව්වක් විතරයි. නේ? අද අපි හිතාගෙන ඉන්නවා භාවනා කරනකොට කොහොමද ඉන්න ඕනේ? එරමිනිය ගොතාගෙන නේ. අත් දෙක තියෙන්න ඕනේ අතක් උඩින් අතක් නේ. ඇස් දෙක පියාගෙන ඉන්න ඕනේ. හුස්ම උඩට පල්ලෙහාට යන්න ඕනේ නේ. ඒක ගැන හිතන්න ඕනේ. අපි හිතනවා ඒකයි භාවනාව කියලා. නෑ, ඒක බාහිරව අර පෙනෙන ස්වරූපයක් විතරයි. භාවනාව කියන්නේ මොකද්ද? එක අරමුණක හිත තියාගන්න එක. ගෙදර උයන ගමන් භාවනා කරන්න බැරිද? පුළුවන් නේ. ඔයත් ඔය ගෙදර උයන ගමන් හිතන්න දැන් ලූණු ගෙඩියක් කපනවා. අවධානය තියෙන්නේ ඔබ කපන ලූණු ගෙඩියට නම් ඒක භාවනාවක්ද නැද්ද? භාවනාවක්. ඒකයි අපි පුරුදු කරන්නේ නේ. හරිද? ඊට පස්සේ දැන් වාහනයක් ඩ්‍රයිව් කරනවා. වාහනේ එලවනකොට එයාගේ අවධානය තියෙන්නේ වාහනේ එලවන එකටම නම් මොකද වෙන්නේ? ඒක අරමුණක හිත තියාගන්නවා. භාවනාවක්ද නැද්ද? භාවනාවක්. ඒතර භාවනාව කියන්නේ අතීතය ගැන කල්පනා නොකර අනාගතය ගැන හිතන්න නැතුව මේ විදර්ශනා භාවනාව නෙවෙයි, හිත සමතයට පත් කරගන්න නේ. හරිද? ඒ සමතයට යන්න මේ මොහොතේ ජීවත් වෙන්න. හුස්ම උඩට පල්ලෙහාට දාන එක ගැන හිතනවා කියන්නේ අපි මොකක් ගැනද හිතන්නේ? මේ මොහොත ගැන. ඒ නිසා ඔබේ ප්‍රශ්න දරා ගන්න බැරි විදියට මානසික ප්‍රශ්න එද්දි, දරා ගන්න බැරි විදියට හිතට ප්‍රශ්න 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 පිට ප්‍රශ්න එද්දි ඒ වෙලාවට කරන්න හොඳ හුස්මක් ගන්න. හරිද? හොඳ හුස්මක් අරගෙන ජීවත් වෙන්න මොන වෙලාවේද? මේ වෙලාවට එන්න. මේ වර්තමානයේ ජීවත් වෙන්න. ගොඩක් ප්‍රශ්න වල උත්තර හම්බ වෙයිද නැද්ද? හම්බ වෙනවා. තේරුණාද කියන එක? එහෙනම් මේ ගෙවෙන වෙලාව මේ බණ ටිකට අවධානය යොමු කරන්න. මේ ධර්ම දේශනාව ශ්‍රවණය කරන්න. මේ ටික අහද්දි මේක කිසි කෙනෙක්ට භේද නෑ. දරුවෝද වැඩිහිටියෝද තරුණ අයද භේද නෑ. තමන් වෙනුවෙන් තමන් මේ ධර්මය එකතු කරගන්න. ඒ අධිෂ්ඨානය හිතේ ඇති කරගන්න. පැහැදිලි නේ?.